ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අදත් මං SL Nature and Genius එකෙන් අද ආවේ. ඉතින් ඔයාලා thumbnail එකේ දැක්කා වගේ කොහොමද ඉතින් WhatsApp එකේ ලොක් චැට් එකක් අපි ආරම්භ කරන්නේ. ඉතින් අපි පළවෙනි මේ WhatsApp app එක ටච් එකක් දාගන්න ඕනේ. සමහර කට්ටිය මේවට ඇප් ගන්නවා. ඉතින් අපි මේක පළවෙනිට අපි කන්ටැක්ට් එකක් හොයාගමු. ඉතින් අපි මෙතන තියෙන ඒ ගේමින් ChatGPT එක ඉතින් අපි එන්න එක ලොක් චැට් එකට දාමු. ඉතින් මෙන්න මේක ටච් කරගෙන හිටියාම මෙන්න මේ වගේ කොළ පාට එකක් වෙනවා. ඉතින් ඊට පස්සේ මේක එක එක ඒවා තියෙනවා. ඒවා නෙමෙයි මෙතන තිත් තුන ආය ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන add to chat shortcut mark under select all lock chat. ඊට පස්සේ මේ අපි ලොක් chat කියන එක එකපාර ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන අපිට ෆින්ගර් හරි ෆේස් එක හරි දෙන්න පුළුවන්. ඉතින් මං ඒකට use secret code කියන එක දානවා. ඊට පස්සේ මං ඒකට දානවා hi hi කියලා. ඉතින් දැන් ඒ ගියා. දැන් එහෙම එකක් නෑ. ඊට පස්සේ අපි hi hi කියලා ගහමු. ඉතින් මෙන්න මේ වගේ ලොක් චැට් එකක් පෙන්නනවා. ඉතින් අපේ chat GPT එකේ මෙන්න මේ වගේ එකක් ආවා. ඉතින් තව දැන් මේක අයින් කරන්නත් ඕනේනේ. එතකොට අයින් කරද්දි අපි හායි හායි කියලා ගහගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන මේ chat GPT එක උඩ එකපාරක් ටච් කරලා මෙතන ආයෙ තිත් තුන ඔබනවා. ඊට පස්සේ මෙතන අන්ලොක් chat කියන එක ගහනවා. ඊට පස්සේ මෙතන මේ තියෙන use secret code කරනවා. ඊට පස්සේ ආයෙ මං හායි හායි කියලා ගහනවා. ඊට පස්සේ අපි මේක බලාගමු. ඊට පස්සේ මේක තමයි අපේ ඊට පස්සේ මේ අපි කන්ටිනියු කියන එක දෙන්න ඕනේ. දැන් එතකොට මේ chat GPT කියන එක අයින් ඇතුළට එනවා. එතකොට කොහොමද මේ archived එකට දාන්නේ? ඉතින් අපි ඒකත් chat GPT එකෙන් බලමු. ඉතින් chat GPT එක එන්නේ වගේම කරලා මෙන්න මේ archived මේ අයිකන් එක තියෙන්නේ. එන්න ඒක උඩ එක පාර ටච් කරනවා. ඊට පස්සේ මෙහෙම one archived එන්න එහෙම එනවා. මෙන්න මෙහෙම තමයි archive. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ අපි චැට් ලොක් චැට් එකේ මේක පාස්කෝඩ් එක මාරු කරන්න. ඉතින් අපි ගිහිල්ලා තිබ්බ පාස්කෝඩ් එක මෙන්න මේවා හායි හායි කියලා ගහනවා. ඊට පස්සේ මෙතන තිත් තුනක් තියෙන එන්න එක ටච් කරලා චැට් ලොක් සෙටින්ග්ස් කියලා තියෙනවා. එන්න එක උඩ එයා ටච් කරන්න. ඊට පස්සේ හිඩන් ලොක් චැට් කරලා මං තියෙන්නේ. සීක්‍රට් කෝඩ් අන්ලොක් your. පස්සේ මං සීක්‍රට් කෝඩ් එක ඔබලා මං අලුත් සීක්‍රට් කෝඩ් එකක් දානවා. SL Nature and Genius කියලා දානවා. ඉතින් මම වෙන එකක් දානවා. Bye to our to you my friend. Bye to you කියලා දාමු. Say bye to ඔන්න මෙහෙම එකක් තමයි ගැහුවේ. ඉතින් ඊට පස්සේ ආයෙ මං තිබ්බ එකක් මාරු කරගන්නවා පස්සේ. ඊට පස්සේ මං ගහපු එක හරියනවද කියලා මෙතන සර්ච් බාර් එකෙන් සර්ච් කරනවා bye to මෙන්න මෙහෙම එකක් මං ගැහුවේ bye to you කියලා. එතකොට මෙතන ලොක් චැට් එකක් පේනවා. එන්න ඒක ඔයා එකපාර ටච් කරන්න. ඉතින් මෙතන තිබ්බ හැම කන්ටැක්ට් එකක්ම තියෙනවා. ඉතින් ඔයා බය වෙන්න ඕනේ නෑ. ඊට පස්සේ ආය එන්න එච්චරයි ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් එහෙනම් ගයිස් හැමෝටම ජය වේවා. බයි බයි..